ඔයාලා හැමෝම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට තවත් ගොඩක් රසට pasta හදන විදිහක් අරගෙන ආවා. ඉතින් මේ pasta එකට chicken pesto pasta කියලා කියන්නේ. ඉතින් හරිම රසයි. අපි එහෙනම් මේ chicken pesto pasta එක හදන්නේ කොහොමද කියලා බලමු. පෙට්ටිය කියලා තියෙන විදිහට පැණි pasta ටික තම්බලා වතුර පෙරලා අරගත්තා. chicken breast එක මේ වගේ කෑලි කපලා අරගෙන තියෙනවා. ඒ වගේම sun dried tomato, සුදු ලුණු ඩික් 3-4ක් මේ වගේ හීනෙට කෑලි කපලා අරගෙන තියෙනවා. avocado oil මම අරගන්නවා. ඒ වෙනුවට ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ගම්මිරිස් කුඩු Italian seasoning chicken broth, chilli flake එක එහෙම නැත්නම් කෑලි මිරිස්, ලුණු, pesto sauce, heavy whipping cream, parmesan cheese අවශ්‍ය වෙනවා. මුලින්ම හට්ටියකට තෙල් මේස හැඳි 3ක් විතර දානවා. මම avocado oil පාවිච්චි කරනවා. ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. තෙල් එක යන්තමට රත් වෙනකොට ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් දානවා. chilli flake එක ඒ කියන්නේ මිරිස් කෑලිත් තේ හැඳි භාගයක් දානවා. Italian seasoning එකෙන් මේස හැඳි 2ක් දානවා. ඉතින් මේ ටිකෙන් හොඳ සුවඳක් එනකල් විනාඩි 2ක් විතර මේ වගේ කලවම් කරමින් low heat එකේ තෙල් එකේ උයනවා. මේ ටික විනාඩි 2ක් විතර තෙලේ උයනකොට හොඳ සුවඳක් එනවා. අන්න ඒ වගේ වෙලාවෙදී කෑලි කපපු chicken breast ටික දානවා. chicken කෑලි එක පැත්තක් හොඳින් තැම්බුනහම මේ වගේ අනිත් පැත්ත හරවලා ඒ පැත්තත් තැම්බෙන්න තියෙනවා. ඊළඟට හීනෙට කෑලි කපපු සුදු ලුණු ටික දාලා සුදු ලුණු වලින් හොඳ සුවඳක් එනකල් විනාඩි 2ක් විතර හොඳින් කලවම් කරනවා. ඊළඟට මේකට chicken broth එකෙන් කෝප්පයක් විතර දානවා. පෙට්ටිය කියලා තියෙන විදිහට තම්බලා අරගත්ත පැණිනි pasta ටික ඊළඟට මේකට එකතු කරනවා. ඊළඟට මේ pasta ටික හොඳින් කලවම් කරමින් gravy එක අඩු වෙනකල් තියලා gravy එක අඩු වුණාම pesto sauce ටික දානවා. ඊළඟට මේ වගේ ටිකක් කලවම් කරලා sun dried tomato ටිකක් දානවා. sun dried tomato ටිකක් දාලා මේ වගේ හොඳින් කලවම් කරනවා. ඊළඟට heavy whipping cream එකනුත් දාලා හොඳින් කලවම් කරලා විනාඩි 2-3ක් තියලා lip off කරනවා. lip off කරාට පස්සේ pasta ටිකට උඩින් parmesan cheese ටික grate කරනවා. ඉතින් ඔයාලට pasta තියෙන වෙලාවක මේ වගේ pesto pasta එකක් හදලා බලන්න කොච්චර රසද කියලා. ඉතින් මම හිතනවා ඔයාලා මගේ මේ pesto pasta වීඩියෝ එකටත් ගොඩක් කැමති ඇති කියලා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෙක් එක්කලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් සඳහන් කරලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා තාදරෙන් මතක් කරනවා. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.